Welcome to Ipal channel. සතුන් විකුණුම් animals සතුන් කිව්වම ඕන තරම් තියෙනවා අපි දැන් අපි කතා කරන Discovery channels Wild Asia ගොඩාක් තියෙන channels වල වැඩිපුරම කතා කරන සතුන් ගැන සමහරවිට අපිට මුකුත් කරගන්න බැරුණාම රැට ටීවී එක දාගෙන ඉන්නවා ගොඩක් වෙලාවට ඔය දේවල් බලනවා. ඉතින් එතකොට ඒ තරම් ඒවා ඇයි පෙන්වන්නේ? ඇයි ඒ තරම් channels බිහි වෙන්නේ? ඒ බිහි වෙන්නේ ඒවට මාකට් එකක් තියෙන නිසානේ. දැන් සතුන් කොහොම අපිට ඔළුවට එනවා right බල්ලෝ පූසෝ ගෙදර වති කරන මේ කුරුල්ලෝ අන්න ඒ වගේ. ඉතින් ඒවත් එක්ක සමගම තව තියෙනවා සතුන් කොට්ටාශ ගොඩාක් අපි නෙමෙයි මුළු ලෝකෙම ආදරය කරන. ඔය දැන් ඇක්වේරියම් වලට කරලා තිබ්බෙත් අන්න ඒ වගේ දෙයක් තමයි ඇක්වේරියම් වලින් හැදෙන මාකට් එක ගැන කතා කරමු. පුළුවන් තව ඇක්වේරියම් වීඩියෝ එකක් කරන්න. රයිට්. එතකොට මේ ඇනිමල්ස් කියන එකේදී අපි හැමෝම මේ සතුන් ටික ගත්තොත් අපිට ලොකු මාකට් එකක් තියෙනවා. world wide animal lovers. ලෝකෙ වටා ඉන්න මේ සතුන්ට ආදරය කරන පිරිසක් ගොඩාක් ඉන්නවා. එතකොට මෙතන මාකට් එකක් තියෙනවා. ඉතින් ඔයා හරියට රිසර්ච් කරන කෙනෙක් නම් හරියට රිසර්ච් කරන පැත්තකට දාන සාමාන්‍යයෙන් ඔයාට දැනුම තියෙන කෙනෙක් නම් ඔයාට එකපාරටම දැනටමත් හිතෙන්න ඕනාලි. මෙන්න මේ ටික මට විකුණන්න පුළුවන් නේද කියලා. ඒතර මම මේකෙදි මේ විකුණන දේවල් නෙමෙයි කියන්නේ මේකට කොච්චර ඔයාගේ ඔළුව හදාගන්න පුළුවන්ද කොච්චර ඔයාට දීර්ඝ කාලෙ මේක කරන්න පුළුවන්ද කියන එක. ඒකෙදි ක්ලික් වෙන්න එක තැනයි අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ ඔයාට හරියටම ප්‍රෝග්‍රස් කරගන්න කියන පාත් එක ඔයාට හදාගන්න හැකියාව ලැබෙයි. ඉතින් මේ ලෝකෙ වටේ ඉන්න ඇනිමල්ස් ලවර්ස්ලා ඉන්නවනම් ඇයි අපිට මේගොල්ලන්ට මහන්ට විකුණන්න බැරි? රයිට්. එතකොට මේක ඩ්‍රොප් ෂිපින් විතරක් නෙමෙයි ඩිරෙක්ට් ෂිපින් කියන දේ ගොඩාක් ලොකු තැනකට ගන්න පුළුවන් පොඩි දෙයක්. පොඩි නෙමෙයි ලොකු දෙයක්. ඩිරෙක්ට් ෂිපින් to be blossomed. ඩිරෙක්ට් ෂිපින් ගොඩාක් මේකින් කරන්න හැකියාව තියෙන. ඉතින් ඩිරෙක්ට් ෂිපින් ගැන වීඩියෝස් වෙනම තියෙන ප්ලේලිස්ට් එකක් තියෙන ඒකත් බලන්න. ඒකේ දැන් මෙතනදී මම මේ පැහැදිලි කරන්නේ සතුන් සතුන් ලයිව් ඇනිමල්ස් යවන්න බෑනේ. යවන විදිහ තියෙන හැබැයි ඒක නෙමෙයි මම කියන්නේ සතුන්ට ආදරය කරන පිරිස මොනවද අපිට කරන්න හැකියාව තියෙන්නේ? මොන විදිහට අයිටම් විකුණන්න පුළුවන්? මොනවද අයිටම්ස්? ඉතින් මේව කතා කරනකොට ඔයා දැනටමත් ඒක මම කරපු වීඩියෝස් ගොඩක් තියෙනවා. වෝල් ආර්ට්ස් වලින් ගොඩාක් කට්ටිය විකුණනවා. ඉතින් ක්‍රාෆ්ට්ස් වලින් එතකොට ප්‍රින්ට්ස් වලින් ඔය හැමදේම කරනවා. කියන්නේ ස්කල්ප්චර්ස් හදලා. එතකොට අපි ලංකාවේ දතුලි දන්නවා. දැන් ක්‍රාෆ්ට්ස් කියනකොටම ලංකාවේ ඉන්නවා ගොඩාක් කට්ටිය මේවා අඹන. එතකොට අපි වැඩිපුරම දකින්නේ මොනවද? අලි. වැඩිපුරම අලි ඇත්තුනේ දකින්නේ. ඒ කියන්නේ පිටරට කට්ටිය ඇවිල්ලා ඒ ලංකාවට ආවෙනික වෙච්ච ඇතෙක් හරි අලියෙක් හරි ගන්න එක. දැන් අපි එහෙම නෙමෙයි. අපි දැන් ඔයා ක්‍රාෆ්ට් කරන කෙනෙක් නම් ඔයා ලංකාවේ තුලදී නිර්මාණය කරන්න පිටරට කෙනෙක් දකින්න කැමති සත්වෙක්. අපි හැමදාම බල්ලෝ පූසෝ නෙමෙයි පොඩ්ඩක් රිසර්ච් කරන්න වෙබ් එකට ගිහිල්ලා බලන්න මොනවද ඇනිමල් ලවර්ස්ලා මේව කරන්නේ FB group වලට ජොයින් වෙන්න ජොයින්ලා බලන්න මොනවද ඇනිමල් ලවර්ස්ලා ඉන්නේ ඇනිමල් ලවර්ස්ලා ගැන groups ඇති මං කියන්නේ බර ගාණක් තියෙනවා ඉතින් ඒවට එකතු වෙලා බලන්න එතකොට කස්ටමයිස් ඔයාට දෙන්න පුළුවන් නම් ආර්ට් එකක් print එකක් ඒ කියන්නේ තමන්ගේ දැන් මෙතනදී පොඩ එක්ස්කියුස් කරන්න මං කියන දෙයට මේ ළමයි නැති කට්ටිය ඉන්නවා ඒගොල්ලෝ සතුන්ට ගොඩාක් කැමතියි ඒගොල්ලෝ තමන්ගේ ඒ තියෙන සත්‍ය හරි බල්ල හරි පූස හරි තව සතෙක් හරි ගොඩාක් මේ ආශාවෙන් හදනවා. ඒගොල්ලන්ගේ ෆොටෝ එක කස්ටමයිස් කරලා print එකක් විදිහට ආර්ට් එකක් විදිහට කරන්න පුළුවන් ඔයාට දාන්න පුළුවන් මේකෙදි සර්විස් එකක්. right මෙහෙම මේක දාලා එකක් ඇඳලා ඔයා ලස්සනට දානවා මොකද්ද කියලා. ඒ අඳිනකොට ඒ මේව කරනකොට ගොඩාක් දුරට තමන්ගේ යුනික්නස් ලෙවල් එකක් තියාගෙන අඳින්න පුරුදු වෙන්න. ක්‍රාෆ්ට් එකක් කරද්දිත් එහෙමයි. ක්‍රාෆ්ට් එකක් දැන් මම නිකන් කියන ලිසර්ඩ් කෙනෙක් ක්‍රාෆ්ට් කරන්න. right ඒ කියන්නේ පාට තියෙන ලිසර්ඩ් කෙනෙක් ක්‍රාෆ්ට් කරන. ඒ කියන්නේ ලංකාවේ ලිසර්ඩ්ලා නෙමෙයි, කටුස්සෝ නෙමෙයි, Amazon වල ඉන්නවා මේ Amazon වනාන්තර වල ඉන්නවා පාට කටුස්සෝ. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ උඩ තියෙන මේ අර ස්පියර් එක වගේ තියෙන තැන ඩොට්ස් තියෙන කටුස්සෙන් දැන් මම මේ කියනකොට ඔළුවට යන්නේ නැතුන. ඉතින් ඒවා ආර්ට්ස් වලට නිර්මාණය කරන්න පුළුවන්. ඒ ආර්ට්ස් සමාන අර ගතානුතික ආර්ට්ස් නෙමෙයි වෙනස් විදියට එක්කෝ මොනවද ඒකට කියන්නේ ඇබ්ස්ට්‍රැක්ට් විදියට හදන්න පුළුවන්. ඒක ඔයාගේ එකක්. ඒතකොට අපි වෝල් ආර්ට්ස් කරනකොට කෙනෙක්ගේ රයිට් එකක් කියන එක ඔයාගේ වැත්තට ඒක පනව ගන්න පුළුවන්. ඔයා තමයි රයිට් ඕන. අපි 1000ක් ඕක නිර්මාණය කරනදී එකක් විතරයි ඕක ප්‍රචලිත වෙන්න වෙන්නේ. ඊට පස්සේ දිගටම ලිවි. ඔයාට මේ eBay එකෙන් එළියට ගිහිල්ලා කොටක් දේවල් කරගන්න ඕන. තමගේ වෙනම ඩෙන්ටිටි එකක් හදාගන්න පුළුවන්. ඉතින් මේ ඇනිමල්ස්ලා කියන්නේ ගොඩාක් ඇනිමල්ස් මේ සතෝ විකරනවා කියන එක ගොඩාක්ම ලොකු මේ මාකට් එකක් අපි එච්චර හිතන්නේ නැතු වුණාට. රයිට් එතකොට ඉන්දිය දැන් අපි හිතමු හින්දු කෙනෙක් හින්දු භක්තිකයෙක් කියලා. එයා ගවයන්ට ගොඩාක් ගරු කරනවා. ඒගොල්ලෝ දෙවියන් වගේනේ මේව කරන්නේ. එතකොට මේ හින්දු ප්‍රජාව ලෝකෙ හැමතැනම ඉන්නවා.
right? එතකොට ඒ හින්දු මේ ගවයා හරි මේකක් කරනවා ඒගොල්ලෝ වර්ෂිප් කරනවානේ. එතකොට ඒ වගේ හොඳ ෆොටෝ එකක් වට හදාගන්න. හොඳ ක්‍රාෆ්ට් එකක් හදන්න පුළුවන් නම් මට ලංකාවේ තියෙන ගොඩක් දේවල් වඩ කර. එතකොට මේකට තව කෙනෙක් කියනවා අයියෝ මට නැහැනේ මෙහෙම එකක්. ඔයා යන්න ගිහිල්ලා බලන්න මේව කරන කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ මේ eBay එක ඇතුළේ විකුණනවට වඩා මේ තියෙන ඉන්ෆෝමේෂන් එක ඒගොල්ලෝ ගාව නැතුණ ඩීටේල් එක නැතුණත් ඒගොල්ලෝ කරනවා. ඒගොල්ලන්ගේ අප්‍රෝච් කරලා කියනවා රයිට් මට මෙහෙම ප්‍රොජෙක්ට් එකක් තියෙනවා මේ විදිහට කරගන්නවා ගාන කීයද කොහොමද? මතක ඇතුව ඒ අදාළ පුද්ගලයන්ට අනිවාර්යෙන් ඒ අදාළ ගාන ලැබෙන්න ඕන වක් මේ කුණු පොල්ලට ගන්නවත් කේවල් කරන්න යන්න එපා. එයාගේ ඒක රයිට් ඕන එයා ඒක දෙනවා. රයිට් එතකොට ඒ වගේ හදන්න පුළුවන්. ඉතින් එහෙම කෙනෙක් අප්‍රෝච් කරන්න බැරි නම් you go to drop shipping. චයිනවල ඇති ඕන ආර්ට් එකක් කරන්න ඕන ක්‍රාෆ්ට් එකක් හදන්න පුළුවන් කෙනෙක්. ක්‍රාෆ්ට් කරන කෙනෙක් හොයාගන්න ආර්ට්ස් ඒ ප්‍රින්ට්ස් කරන කෙනෙක් හොයාගෙන කියන රයිට් මට මෙන්න මේ වගේ ටිකක් කරගන්න ඕන. රයිට් මේ වගේ ඕඩර් එකක් ආවොත් ඔයාට මට මේක කරලා දෙන්න පුළුවන්ද? ඒ වගේ කතා කරන්න. එතකොට අපිට අර නොදන්න මාකට් ඕපන් වෙනවා. අපි හැමදාම ගොඩක් මම කියන්නේ ඒකයි ෆ්ලෑෂ් ඩ්‍රයිව් එකයි SD කාඩ් එකයි හොයලා මේ දිනු වෙන්න ගොඩක් අපහසු වෙයි. මේ වගේ දේවල් වල ඔයාට සොලිඩිටි එකක් හදාගෙන ඔයාගේ වෙනම දෙයක් කරගන්න පුළුවන් වෙයි. ඒතර ඔයාට වෙනම වෙබ්සයිට් එකක් හදාගෙන මේ හැමදේම එකතු වෙන්න ඕන මේ කරන eBay direct shipping drop shipping හැම දෙයකින්ම ඔයාගේ බ්‍රෑන්ඩ් එකක් හදාගෙන ඉදිරියට යා යුතුයි. ඔයා නමක් ඔයාට හදාගත යුතුයි. නැත්නම් අපි හැමදාම මේක ස්ටක් වෙන්න බෑ. හැබැයි මේක ඉක්මනට ඔයාට සොලිඩිටි එකක් හදාගන්න පුළුවන්. ඉක්මනට කියන්නේ මේ ගත්ත ගමන් නෙමෙයි. ඔයාට අර අපි වර්ල්ඩ් මාකට් එකට යනකොට අපිට තියෙන බාධක ටික මෙතන ඇති වෙන්නේ නැහැ. මොකද ඔයාලට ඩිරෙක්ට් කස්ටමර් බේස් එකක් හදාගන්න හැකියාව තියෙන නිසා. ඉතින් ඒකෙදි දැන් මම හිතනවා මෙච්චර කතා කරද්දී ඔයාගේ ඔළුවට යන්නේ නැති කියලා ගොඩක් දේවල්. ඉතින් ඒ විදියට කතා මේව කරන ගොඩක් අනිත් කාරණේ තමයි දැන් Netflix එක බැලුවොත් ඩොකියුමෙන්ටරිස් තියෙනවා ඇනිමල්ස් ගැන ගොඩක් මේව කරලා. ඒවල රේටින්ග්ස් ටිකක් හොයන්න. රේටින්ග්ස් ටික හොයනකොට ඒවට මේ යන සත්ත්ව කොටස් ඒගොල්ලන්ගේ මේ තියෙන මේක නෙමෙයි මම කියන්නේ. මම හිතන්නේ සීපිරස කියලා ආවා මුහුදේ ඉන්න මේ ඩොල්ෆින් ලවයි තල්මසුන්ගේ මේව කරන මේ එකක් තියෙනවා. ඉතින් ඒ සම්බන්ධ දෙයක් වට නිර්මාණය කරන්න. ඒක ගොඩක් හයි රේටින්ග්ස් තියෙනවා. ඉතින් ඒක විතර නෙමෙයි මම ගොඩක් කිව්වේ ඒකයි. මේ දේවල් බලන්න. එතකොට ඕකේ ඒක අයිකොනික් සත්තු ඇති. එතකොට ඒකේ තියෙන පික්චර් එකවත් මොකක්වත් නෙමෙයි. ඒක යනකොට ඔයාට පෙනේ රයිට් මෙන්න මේ දේ මට කරන්න පුළුවන්. right අපි හිතමු මේ ඔරංගුටන් කෙනෙක් කියලා ඔරංගුටන් කෙනෙක් වුණා කරනවා. මම හිතනවා ඔරංගුටන් ඒ තියෙන ඒ සත්තු කොටාශ තාස කරන ගොඩක් කට්ටිය ඉන්නවා. ඔගොල්ලෝ සර්ච් කරොත් ඔයාලට බලන් ගන්න පුළුවන් වෙයි. දැන් අපි අලි ඇත්තු ගැන කතා කරනවා වගේ වෙන සත්තුන් ගැන කතා කරන ගොඩක් කට්ටිය ඉන්නවා. ඒක කලෙක්ට් කරන කට්ටිය ඉන්නවා. whatever පොත්තක පත්තරයක තියෙන ඉමේජ් එකක් හරි ඒගොල්ලෝ එකතු කරනවා. ඒක ඒගොල්ලන්ගේ මේ හොබි එක. ඉතින් ඒ වගේ කට්ටියව ඔයාලට හොයාගන්න හැකියාව තියෙනවනේ. ඒක කට්ටිය අප්‍රෝච් කරන්න විදිය තියෙනවනම් මේක ගොඩාක් හොඳයි. මොකද ඒ කට්ටියත් මේව හොයනවා. ඔයලා බලනවා රයිට් කොහෙන්ද මට ගන්න පුළුවන් මේ ඉන්නේ සත්‍යය කොහෙන් ගන්න ඕනේ ඒ වගේ. ඉතින් ගොඩාක් මාකට් එකක් තියෙනවා හරියට ඔයාලට එක්සිකියුට් කරන්න ඕනේ. uniqueness will open up markets. මේ uniqueness එක කියන එක තමයි මාකට් ඕපන් කරන්නේ හැම වෙලෙම. ඒ unique වෙන නිසා තමයි ඔයාට මේ ශේෂ්ත්‍ර උනත් රැගිලා තියෙන්න පුළුවන්. අපි කොපි කර කරන අපේ ශේෂ්ත්‍ර රැගිලා ඉන්න අමාරුයි. මොකද අපි ගාව තියෙන solid knowledge base එක නැහැ. ඉතින් ඊපැල්ලක හැම වෙලෙම කියන්නේ ඒක knowledge base එක තමයි vital. knowledge base එක හදාගන්නව නම් ඔය වටන්න කාටවත් හැකියාවක් නැහැනේ. ඔයාගේ patches තියෙනවා. purple patches තියෙනවා. මේ downward වෙන patches තියෙනවා. ඉතින් මේ හැම patches එකක්ම බලාපොරොත්තු වෙනවා. ඔයාට හැමදාම sales හැමදාම මේ $1000 daily මේ reach කරනවා කියලා එහෙම හිතන්න යන්න එපා. $7ක හරි it's your sale. අන්න ඒ විදිහට හිතන්න. ඒකට uniqueness එකක් හදාගෙන solidity එකක් හදාගෙන යනවා නම් ගොඩක් දේවල් කරගත හැකියි. direct shipping drop shipping කියන හැම දෙයකටම මේක ලොකු market එකක්. You should be wise to start your own. වාගේ දැනින් පටන් ගන්න මේව කරන්න. එතකොට තමයි ඒක ගොඩක්ම මේ වාටත් වැදගත් වෙන්නේ. වාටත් ඒක අර ආඩම්බරයක් විදිහට දැනෙන්නේ. Be creative, create sales. ඔයා creative වෙන තරමට තමයි වාට sales create කරගන්න පුළුවන්. අපිත් කැමති අපිත් සපත්තු දෙකක් ගන්න ගියාම කැමති ටිකක් වෙනස් දෙකක් ගන්න. ඒක කැමති තමන්ට වෙනස් වෙන්න. ඉතින් ඒ වගේ තමයි. එතකොට හදන පුද්ගලයාත් ඒ සපත්තු කම්පැනි බලන්නේ රයිට් වෙනස් දෙයක් දෙන්නේ. හැමදාම එකම සපත්තු දෙක ගත්තොත් සේල්ස් එන්නේ නැහැ. වෙනස් වෙනවා. දැන් ක්‍රිස්මස් සීසන් එක වෙනකොට දැන් මේ වෙනකොට ගොඩක් සපත්තු ගොඩාක් ඇවිල්ලා තියෙනවා මේ shops වලට. ඉතින් කලින් අවුරුදු ඊට කලින් අවුරුදු වල ඒවා දැන් මැකීගෙන යනවා. ඉතින් ඒක තමයි ඒගොල්ලෝ සේල්ස් ක්‍රියේට් කරන්නේ. ඉතින් අපි දැනගන්න ඕන අපිත් යුනික් වෙලා සේල්ස් ක්‍රියේට් කරගන්න. ඉතින් මේ වගේ පොඩි දේවල් ලොකු විදියට වාට කරගන්න හැකියාවක් තියෙයි. වා ටිකක්
හිතුවොත් ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ගොඩක් ලොකු පණ්ඩරයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් ගන්න මෙච්චර වෙලා බැලුවා නම් බොහොම ස්තුතියි data review ඉදන් කරගෙන මේ බොහොම ස්තුතියි ඉතින් මේ දේවල් හරියටම කරගෙන එක සේල් එකක් ක්‍රියේට් කරන තමන්ගේ solid එකක් හදාගෙන direct shipping වල ලොකු පාරක් මෙතනින් open කරගන්න හැකියාව තියෙනවා. එහෙනම් good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ සිස් channel එකේ පැල් hub එකත් subscribe කරන්න. යක්ෂිකා channel එකේ තියෙන යක්ෂිකා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට යන්න අපිට chance. And all the very best. Big Mother Sri Lanka. Happy selling.